දැන් එහෙම ඉක්මනට මං පරක්කු වෙලා. නෑ බං, මං මේ බං තින්ක් කරේ කෙවින් බොසත් බං මාර ට්‍රැම්ප් එකනේ බං පැටලුනේ ඈ. මට මේ හිතා ගන්න බැරුව බං ඉන්නේ. මටත් තේරෙන්නේ නෑ බං. ඔක්කොම වැඩ ටික නිකන් දෙල් වේගෙන එනවා වගේ බං තේරෙන්නේ. මං මේ බං කල්පනා කරේ අර බං මාර ගේම් නේ බං ගහන්නේ ඈ. ඌත් එක්ක බං ටෝක් කරාම ඌ ෆේස් එකට එකයි බැක් එකට එකයි. අනිත් එක බං හොඳ වෙලාවට බං මං ජීවන් ඩඩාව යව්වේ. උඹ හිතපන් මං එහෙම ගියා නම් බං මං තනිකර ඩෙඩ් බොඩියක් නේ මේ වෙනකොට ඈ. එහෙම නැත්තම් බං මං ප්‍රාණ ඇපකාරයෙක් වෙලා ඌ ළඟ. ඒක තමයි ගොනෝ කියන්නේ මම. ඔය කෙවින් සර් කිව්වත් හැම එකටම හා හා කියන්න එපා. හරි, එළුවා වගේ බෑ බෑත් කියහන්. ඕක මේ දුර දිග බලලා වැඩ කරන මිනිහෙක් නෙමෙයි, පොඩ්ඩක් කල්පනා කරන්න. දැන් එහෙම හිතුවනම් බං මෙහෙම හෙන ගෙඩි පාත් වෙන්නේ නෑ නේ.